මාත් එක්ක එකතුලා ඉන්නවන හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ වීඩියෝ ලේසියෙන් එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම YouTube එකට දාන වීඩියෝස් හදන අයටත් ගොඩක් වැදගත් වෙන ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් වීඩියෝ එඩිට් එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එඩිට් එක අපි කොහෙන්වත් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඔයාගේ PC එකේ හරි ලැප්ටොප් එකේ හරි තියෙන Windows 10 නම් මේ Windows 10 එකට මේ වීඩියෝ එඩිට් එක ෆ්‍රී වෙනවා. Windows 7 වලයි 8 වලයි අලුතෙන් Windows 11 වලයි මේක නම් තියනවාද කියලා හරියටම දන්නේ නැහැ. ඔයාලත් මේක තියනවාද කියලා බලලා Windows 7 වලයි 8 වලයි 11 වලයි තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් ඔයාලා මේ Windows 10 වල මේ වීඩියෝ එඩිට් එක ඕපන් කරගන්න තියෙන්නේ search bar එකේ search කරන්න ඕනේ video editor කියලා. video editor කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට video editor එක පෙන්නයි. දැන් මේක ඕපන් කරගන්න ඕනි. ඉතින් ඔයාට මේ වීඩියෝ එඩිට් එක ඕපන් කරාට පස්සේ සමහර විට මෙන්න මේ විදිහට වෙන්නේ. එහෙම නැත්නම් මේක සම්පූර්ණයෙන්ම කළු පාට වෙලා මෙතන වීඩියෝ එඩිටර් වගේම මෙතන ෆොටෝස් කියලා විතරක් පෙන්නයි. ඔයාට මෙහිම ආවොත් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ new video project කියන එක අලුත් වීඩියෝ ප්‍රොජෙක්ට් එකකට යන්න පුළුවන්. ඉතින් ඔයාට සම්පූර්ණයෙන් කළු පාට රාවත් කරන්න තියෙන්නේ මේ ෆොටෝස් වලට යන්න ඕනි. ඒකට ගියාට පස්සේ ඒක මේ new video වල new video project කියලා තියෙන එකට යන්න ඕනි. ඉතින් මේ new video project කියන එකට ගියාට පස්සේ ටිකක් වෙලා load වෙලා ඔයාගේ මෙන්න මේ විදිහට ඔයා හදන වීඩියෝ එකට නමක් ඉල්ලයි. ඔයාට ඕන නම් මෙතනදී මේක skip කරලා පස්සේ උනත් මේ වීඩියෝ ප්‍රොජෙක්ට් එකට නමක් දෙන්න පුළුවන්. ඔයාට දැන් මේකට ඇඩ් කරන්න පුළුවන් ඔයාගේ ගැලරිය හරි නැත්නම් වෙබ් එකේ හරි නැත්නම් කලෙක්ෂන් එකේ හරි තියෙන ඕනම වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි. ඉතින් මේ වීඩියෝ වගේම ෆොටෝස් සෙට් කරත් ඒක මේ වීඩියෝ එඩිට් එකේදී අපිට වීඩියෝ එකක් විදිහට ප්ලේ වෙන්න හදන්න පුළුවන්. ඉතින් ඔයා ඉස්සෙල්ලාම මේ from this PC කියන එකෙන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන හරි නැත්නම් වෙබ් කියන එකෙන් ඉන්ටර්නෙට් එකෙන් හරි නැත්නම් කලෙක්ෂන් කියන එකෙන් කලෙක්ෂන් එකෙන් හරි ඔයා කැමති වීඩියෝ එකක් හරි ෆොටෝස් ටිකක් හරි දාගන්න ඕනි. මම දැන් මෙතනට ෆොටෝස් ටිකකුයි වීඩියෝස් ටිකකුයි ඇඩ් කරගත්තා. ඉතින් ඔයාලට දැන් මේ වීඩියෝ එකකින් එක උනත් මෙතනට ඩ්‍රැග් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වීඩියෝස් ටික එකපාරම ඩ්‍රැග් කරගන්න පුළුවන්. මේ හැම වීඩියෝ එකකටම මේ ටික් එක දාලා. මේ ඩ්‍රැග් කරගත්තට පස්සේ ඔයාලට ඕන විදිහට මේ වීඩියෝස් වගේම ෆොටෝස් එඩිට් කරන්න පුළුවන්. ඉතින් මේ ඇඩ් ටයිටල් කාඩ් කියන එකෙන් ඔයාලට ඉස්සරහට ටයිටල් කාඩ් එකක් දාගන්න පුළුවන්. ඒකේ මේ ඩියුරේෂන් කියන එකෙන් ටයිටල් කාඩ් එක පෙන්වන්න ඕනි කාලයත්
මේ ටෙක්ස්ට් කියන එකෙන් ටයිටල් කාඩ් එකේ තියෙන ටෙක්ස්ට් එක වගේම මෙතනින් ටෙක්ස්ට් එක පෙන්වන්න ඕනි විදිහත් මෙතනින් ටෙක්ස්ට් එක පෙන්වන්න ඕනි ස්ථානයත් වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒ කොහාට ඕන විදිහට දීලා ඩන් කරන්න ඕනි. ඒ වගේම මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එකෙන් ඔයාලට මේ ටයිටල් කාඩ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මෙතනින් වීඩියෝ එකක් එඩිට් කරනවා නම් මේ ටයිම් කියන එකෙන් වීඩියෝ ඔයාට ඕන විදිහට ටයිම් කරගන්නත් මේ ස්ප්ලයිට් කියන එකෙන් වීඩියෝ ඔයාට ඕන විදිහට දෙකට හදා ගන්නත් ඒ වගේම මේ ටෙක්ස්ට් කියන එකෙන් වීඩියෝ අතරතුර මොකක් හරි ටෙක්ස්ට් එකක් තියන්නත් ඒ වගේම මෝෂන් කියන එකෙන් වීඩියෝ එක පෙන්වන්න ඕනි විදිහ හදාගන්නත් ඒ වගේම මේකේ තියෙන හොඳ ඉෆෙක්ට් එකක් තමයි මේ 3D effect කියන එක. ඉතින් මේ 3D effect කියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සමහරට මැසේජ් එකක් එයි. මෙහෙම මැසේජ් එකක් ආවුට් කරන්න තියෙන්නේ. මේ මැසේජ් එක අයින් වෙනකන් ටිකක් වෙලා බලන් ඉන්න එක. ඔයාලට දැන් මෙතන 3D effect ටිකක් වෙන්නයි. ඉතින් ඔයාලට මෙතනින් උනත් කැමති 3D effect එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයා ඇඩ් කරගත්ත 3D effect එක පෙන්වන්න ඕනි කාලයත් වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ අපි 3D effect එකක් ඇඩ් කරාට පස්සේ ඒ 3D effect එක ලස්සනට පේනවා. ඉතින් අපිට එතන තියෙන 3D effect විතරක් නෙවෙයි මේ 3D library එකේ තියෙන 3D effect උත් ඇඩ් කරන්න පුළුවන්. මේ 3D library එකේ ගොඩක් 3D effect තියෙනවා. මේ 3D library එකේ effect එකක් ඇඩ් කරද්දී නම් ටිකක් වැඩිපුර වෙලාවක් යනවා. ඉතින් මේ 3D library එකකින් effect එකක් කරාම තියෙන තාත් වාසිය තමයි අපිට ඒක පෙන්වන්න ඕනි විදිය හදාගන්න පුළුවන්. මට මෙතනින් එක හදන්න පුළුවන්. ඒ වගේම මේකෙන් මෙතනින් ඔයාට ඕන විදියට කාලය වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් බලමු අපි මේ ඇඩ් කරගත්ත 3D effect එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතනින් හෝප් කියන එක දාගත් ඉන්නේ ඒ විදිහට ටිකකින් අක්ෂර එක පාට උඩට ගිහිලා නැති වෙලා ගියේ. ඔයාට මෙතනින් වෙන එකක් දාගෙන තව ලස්සන විදිහට ඔයාගේ වීඩියෝ එක හදන්න පුළුවන්. ඉතින් ඔයාට ඒ විදිහට ඕන් 3D effect ඇඩ් කරලා මෙතනින් ඩන් කරන්න පුළුවන්. මේ වීඩියෝ එඩිටර් එකේ තියෙන තවත් එඩිටර් එකක් තමයි මේ ෆිල්ටර්ස් කියන එක. ඔයාලට මේ ෆිල්ටර්ස් කියන එකට ගිහිල්ලා ඔයාගේ වීඩියෝ එකට ෆිල්ටර්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා හිතනවා නම් ඔයාගේ වීඩියෝ එක දිග වැඩි පොඩ්ඩක් ස්පීඩ් කරලා වීඩියෝ එකේ ටයිම් එක අඩු කරන්න ඕන කියලා මේ වීඩියෝ එකේදී මේ වීඩියෝ එඩිටර් එකේදී ඒ වැඩිත් කරගන්න පුළුවන්. ඒ මේ ස්පීඩ් කියන එකෙනුයි. මේ ස්පීඩ් කියන එකෙන් ඔයාට වීඩියෝ එක ස්ලෝද නෝමල්ද ෆාස්ට්ද පෙන්වන්න ඕනි කියලා හදන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාට වගේ වීඩියෝ රොටේට් කරන්නත් පුළුවන්. මේ 33
ක්ලික් කරාම මෙහෙම රිමූව් ඕල් කියලා පෙන්නනවා. ඒ රිමූව් ඕල් කියලා දුන්නාම වෙන්නේ ඔයා දැන්ට සටහන් තියෙන ඔක්කොම වීඩියෝ එඩිට් ටික අයින් වෙලා යන එකයි. ඉතින් මේ වීඩියෝස් වලට විතරක් නෙමෙයි මේ ෆොටෝ එකටත් ඔයාලට ඒ විදිහටම එඩිට් කරගන්න පුළුවන්. මේකට ෆොටෝස් එකක් ඇඩ් කරාම වෙන්නේ ඒ ෆොටෝස් එක ඒ විදිහටම ටික වෙලා මේ වීඩියෝ එඩිට් එකේ පෙන්නනවා. ස්කිප් කරලා පස්සේ ඉතින් එන්නේ විදිහට තමයි මේ වීඩියෝ එකේ අපි එඩ් කරගන්න ෆොටෝස් පෙන්වන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ මම දකින විදිහට තියෙන හොඳම එඩිට් කරන එකක් තමයි මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් කියන එක. මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් කියන එකෙන් ඔයාට වගේ වීඩියෝ එකට කැමති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්න පුළුවන්. හැබැයි ඔයා YouTube එකේ වීඩියෝ හදන කෙනෙක් නම් මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් දානකොට පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනි. මොකද ඔයා දාන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකට කොපිරයිට් දෙන්න පුළුවන්. ඉතින් මම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාන්න කලින් මේකේ වොලියුම් එක ගොඩක් අඩු කරනවා. නැත්නම් මම මේ වීඩියෝ එකටත් කොපිරයිට් දෙන්න පුළුවන්. කොපිරයිට් තියෙන මියුසික් එකක් දැම්මොත් ඉතින් දැන් ඔයාට මෙතනින් කැමති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක දාලා ඔයාලට ඩන් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා වීඩියෝ එකක් හදලා පස්සේ ඒකට ඔඩියෝ ඉගෙන ගන්නවා නම් මේ කස්ටම් ඔඩියෝ කියන එකෙන් ඒ වැඩෙත් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දුන්නේ මේ වීඩියෝ එකේ තියෙන ප්‍රධානම වීඩියෝ එඩ් කරන ක්‍රම ටික. ඒ වගේම මේ ටික් තුන ක්ලික් කරලා මේකේ තව වීඩියෝ එඩිට් කරන ක්‍රම දෙක තුනක් අපිට අරගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ක්‍රම දාලා ඔයාට කැමති විදිහට ඔයාගේ වීඩියෝ එක එඩිට් කරාට පස්සේ මේ ෆිනිෂ් වීඩියෝ ගිහලා ඔයාගේ වීඩියෝ එක සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ ෆිනිෂ් වීඩියෝ ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට ක්වොලිටි එකක් ඉල්ලයි. ඔයාට මෙතනින් හයි ක්වොලිටි දෙන්නත් පුළුවන්, නැත්නම් මීඩියම් දෙන්නත් පුළුවන්, නැත්නම් මේ ලෝ ක්වොලිටි දෙන්නත් පුළුවන්. මේ ලෝ ක්වොලිටි දෙන්න මොනම් ඔයාගේ ෆයිල් එකේ සයිස් එක ගොඩක් අඩු වෙනවා. ඒ වගේම මේ හයි ක්වොලිටි දෙනවා නම් ඔයාගේ ෆයිල් එකේ සයිස් එක සාමාන්‍යයෙන් වැඩි වෙනවා. ඉතින් ඔයාට කැමති ක්වොලිටි එකක් දීලා එක්ස්පෝර්ට් කරන්නයි තියෙන්නේ. එක්ස්පෝර්ට් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගෙන් අපි එක්ස්පෝර්ට් කරන ෆයිල් එක සේව් කරගන්න තැනක් අහයි. ඔයාට දැන් මෙතන ඔයාගේ කැමති ෆෝල්ඩර් එකක් තෝරන්න පුළුවන්. ඉතින් එහෙම කැමති තැනක් තෝරලා ඔයාට මෙතනින් ඔයාගේ වීඩියෝ එකට නමක් දාගන්නත් පුළුවන්. ඔයා කලින් වීඩියෝ ප්‍රොජෙක්ට් එක හදන්න පටන් ගද්දි ඒකට නමක් දුන්නේ නැත්නම් ඒ වගේම ඔයාට දීපු නම වෙනස් කරගන්න උනත් පුළුවන්. ඊට පස්සේ මේ එක්ස්පෝර්ට් කියන එක දෙන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට එක්ස්පෝර්ටින් කියලා ලෝඩ් වෙනවා පෙන්නයි. ඉතින් මේ ලෝඩ් වෙන එකට නම් ටිකක් වෙලා යනවා. මේ ලෝඩ් වෙලා එක ඉවරුණාට පස්සේ ඔයාට වාගේ එඩිට් කරපු වීඩියෝ එක සාමාන්‍ය ලැක්ම ඕපන් කරගන්න පුළුවන්. ඒක පෙන්වන්නේ ප්‍රොජෙක්ට් එකක් විදියට නෙමෙයි. ඉතින් අද කියලා දුන්නේ කොහොමද අපි අපේ Windows වලට ෆ්‍රී වෙන වීඩියෝ එඩිට් එකෙන් ලේසියෙන් වගේම ඉක්මනින්
වීඩියෝ එඩිට් කරගන්න කියලා. ඉතින් මේක වටිනවා කියලා හිතනවා නම් තවත් කෙනෙක්ට නරඹන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ තවත් වටිනා වීඩියෝ නරඹන්න SH Master YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න.